ඉතින් අද අපි කරන්න යන්නේ ස්පයිසි චැලෙන්ජ් එකක්. ඉතින් මේ චැලෙන්ජ් එක දින එක්කෙනාට රුපියල් 1000ක් හම්බ වෙනවා. ඉතින් අපි බලමු මේ චැලෙන්ජ් එක කවුද වින් කරන්නේ කියලා. ඉතින් ඔයාලා අපේ චැනල් එක තවම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා මේ වීඩියෝ එක ලයික් එකක් දාන් යන්න. ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. Hey guys, welcome back to Seni and Suma YouTube channel. ඉතින් අද අපි කරන්න හදන්නේ කන්න එපා. Hey guys, welcome back to Seni and Suma YouTube channel. ඉතින් අද අපි කරන්න හදන්නේ මොකක්ද? ඉතින් අපි අද කරන්න යන්නේ ස්පයිසි කොත්තුමී රාමෙන් ටික. ඒ කියන්නේ අපි ශ්‍රී ලංකා එක try කරනවා, මේ කොරියන් රාමෙන් එක බුල්ඩක් එකක් try කරනවා. ඉතින් අපි ගත්තේ කොරියන් රාමෙන් එකේ 2X spice එකයි බුල්ඩක් රාමෙන් 2X spice එක. ඉතින් මේ දෙකේම ඇත්තටම අපි මේ දෙක මේක try කරලා තියෙනවා මයි අක්කයි. මේකේ ස්පයිසි එක ඇත්තටම පට්ට. ඒ කියන්නේ මේක ස්පයිසි එක තියන්න මට දැනෙනවා බැරි තරම්. මේක ඇත්තටම රහයි. ඉතින් අපි මේ අපි දැන් මේක කාලා නෑ. මේ ස්පයි ඒ කියන්නේ මේ බුල්ඩක් එකේ ස්පයිසි එක කාලා නෑ, 2X spice එක. මේකේ චීස් එක නම් හරිම රහයි. මේකේ චීස් එක රහයි. ඉතින් අපි බලමු මේක අපිට කන්න පුළුවන් දේ. ඉතින් මේක චැලෙන්ජ් එකක් විදිහට අපි කන්නේ. හැබැයි මේක කන්නේ මෙන්න මේ චොප්ස්ටික්ස් වලින් තමයි. චොප්ස්ටික්ස් වලින්. ඇත්තටම මම පාවිච්චි කරන් දන්නේ නෑ මේක. මියා නම් චුට්ටක් දන්නවා. මම නම් මම දන්නේ නෑ. YouTube එකෙන් බලනකොට ඉගෙන ගත්තා. ඉතින් මේ කොහොමද මේ චැලෙන්ජ් එක දිනන එක්කෙනාට රුපියල් 1000ක් දිනා ගන්න පුළුවන් මං දිනන්නේ. ඉතින් මේක මම තමයි දිනන්නේ. ඉතින් ඔයාලා කොහොමද දන්නේ? ඉතින් මම චැලෙන්ජස් දිනන එක්කෙනෙක් කියලා ඉතින් දිනන්නම ආවේ මම තමයි ඉතින් චැලෙන්ජස්. ඒක ඉතින් මේගොල්ලෝ දන්නවා. ඔව්. ඔයගොල්ලෝ දන්නවනේ. මම අනිවාර්යෙන් දෙන්නවා මේ චැලෙන්ජ් එක. ඉතින් අපි ටක් ගාලා ඉතින් මේ නූඩ්ල්ස් ටික හදාගෙන චැලෙන්ජ් එක දෙමු. මට එකක් කියන්න බැහැ. මේ මටයි මෙයාටයි කන්න තියෙන්නේ මේක. මම ඒ කියේ පළවෙනිට අපි කන්නේ කොත්තුමී කොරියන් රාමෙන් නූඩ්ල්ස් එක. දෙවෙනියට තමයි අපි කන්නේ බුල්ඩක් රාමෙන් එක. හැබැයි මේක කාදි වතුර බොන්න බැහැ. මේක කොහේ කොත්තුමී රාමෙන් එක කනකොට වතුර බොන්න බෑ. මේක කන්න පුළුවන්. කොහොම හරි ඊට පස්සේ අපිට අන්තිමට ස්පයිසි බටර් මුරුක්කු එක කන්න වෙනවා. ඒ කියන්නේ ඒ ෂේප්. ඒ කියන්නේ මේ ටික කාලා ඉවර පස්සේ ඒකත් කොහොම සැර වෙනවා. ඉතින් අපි කොහොමද බලමු ඉතින් චැලෙන්ජ් එක කවුද දිනන්නේ කියලා. ඉතින් අපි ටක් ගාලා ඉතින් මේ ටික හදාගමු. මම දාගෙන යන්නේ කොහොමද? හරි ඉතින් දැන් අපි මේ තියෙන්නේ ස්පයිසි කොත්තුමී රාමෙන්. රාමෙන් එක මේ තියෙන්නේ. මේක අපි හදාගත්තා. මේක අපි හදාගත්තා. මේ ඔයගොල්ලෝ බලන්න මේ මෙතන මේ මේකේ පෝෂන් එක හෙන පොඩි. මේකේ පෝෂන් එක පට්ට සයිස් එක. මේක ඉතින් මේක නෑ එච්චර සැර ගතිය තේරුම් නෑ ඉතින් හදද්දි මේ තියෙන්නේ ඒකේ පැකට් එක පට්ට සයිස් නෑ ඒක නෑ. මේ තියෙන්නේ අර, මේ අපි මේක එකක් දැම්මේ නෑ. ඔන්න කම්පෙයාර් කරගන්න. දැන් මේකට දාන සීසන් එක මේක දාන සීසන් එක. එහෙමයි ඉතින් මේකේ ප්‍රයිස් එක කොච්චර වෙනසක්? මේකේ ප්‍රයිස් මේ මේකේ ප්‍රයිස් එකත් එක්ක බලද්දි හරි ගාන. ඒකේ මේකේ හරිම ගාන තියලා තියෙනවා. මේකේ ඩබල් එනේ. නෑ එතන 250. එතන මේකේ දෙක මේකේ එකක් 250යි. මේක නම් 600ක් වගේ. 600යි වෙන්නේ. ඉතින් හරි ඉතින් දැන් ඉතින් අපි මේකට පේස්ට් එක දාලා කමු නේ. පාඩම් මේකේ කන්නේ ඉස්සෙල්ලා මේකට පේස්ට් එක දාලා කලවම් කරමු. පළවෙනියටම අපි මේකනේ try කරන්නේ. මේක. මේක අපි මේක දාලා කලවම් කරගමු ඉස්සෙල්ලාම. හරි ඉතින් අපි මේක හදාගත්තා. මේ තියෙන්නේ බුල්ඩක් එක. මේක නම් මට එච්චර නිකන් සැර පාටක් නෑ කියලා කියන්නේ. සැර පාටක් නෑ. මේක නම් සැර යනවා වගේ මේ සැර පාට වුණාට එච්චර සැර නෑ මේක නම් මං කාලා තියෙන්නේ. මේක අපි කාලා තියෙන එක. ඉතින් අපි මේකේ කොත්තුමී රාමෙන් වල අපි කොත්තුමී රාමෙන් වල ෆ්ලේවර්ස් ඔක්කොම try කරපු වීඩියෝ එකක් තියෙනවා. අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න. ඒකේ අපි හොඳයි ඔක්කොම කියලා තියෙනවා. එක එක ෆ්ලේවර්ස් කොත්තුමී රාමෙන් වල ෆ්ලේවර්ස් ටික. මෙහෙමයි බලන්න තියෙන්නේ. චැලෙන්ජ් එකේ රූල්ස් ටික මෙහෙමයි. පළවෙනියට අපි මේක කන්නේ. ඊට පස්සේ දෙවෙනියට මේක. මේක කද්දි විතරයි අපිට වතුර බොන්න බෑ. මේක කද්දි විතරයි අපිට වතුර බොන්න පුළුවන්. අන්තිමට කන්න තියෙන්නේ මේක. මේ බටර් මුරුක්කු එක. හරිනේ? දැන් අපි ස්ටාර්ට් කරමුද? 3 2 1. මේක තුල දාගෙන මේක. තුල ගන්න. පෝෂණ කඩු කළා මේක. මොකද? ඒ මොකද මේක? මේ සැලඩ් එකේ කටට යනවා. ආ. අපි යන්න යන්න යන්න. හරි. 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 මේක කන්න එපා. කන්නේ නෑ. ඔය කලින්. නෑ. අර ලංකාවේ සැලෙනවා. ඔය ගන්න. ඒකට පොඩි ගතියක් ආවේ. මේකට කැතේ දන්නේ. ආ. හොඳයි නෑ. දා වගේ. අබෝ දා ගන්නාට. මොකක්ද වගේ. බරේ. අපි ඔය ඉතරයි තියනවා. අනේ ඔය කළුත. තව ටිකක්. ඉතින් ඔයා මේ වීඩියෝ එක මේ වෙනකම් බලනවා නම් ඉතින් දැම්ම මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා කමෙන්ට් එකකුත් දාලා සබ්ස්ක්‍රයිබ් උත් කරන් යන්න ඉතින්. ඔයාලා තියෙනවා. පොඩි යන්න. අබෝ මෙහෙම try කරන්න එපා. හරි වගේ. තව පොඩ්ඩක් පොඩ්ඩක්. අබෝ අබෝ පොඩ්ඩක් ඉඳන් බෑ. අර මම ඩ්‍රින්ක් එකක් කියලා දෙන්න. අබෝ තවත් චලනවා. ඔන්න පෙගිලා. Last one. ඔය දෙන්න. අබෝ බෑ. මං හිතන්නේ මොන නේද එතන එතන සැරනේ. බොරු කියන්න එපා. අයියෝ. දැන් මූණේ පේනවා ඒක සෑයි කියලා. කඳුළු යන්න. එතන සැර කියන්න මට එතන පට්ට ලේසි. ඉතින් මම මේ ලෝකේ ඉන්න සැර කන්න පුළුවන් මට වඩ ගන්න මම සැර කන්න. ඔන්න දැන් දෙමු. මෙන්න පොඩි අරක්කු තියෙනවා. සාධාරණ වෙන් කරේ එක නූඩල්ස් කෑල්ලක් නෑ. කෑවා. බිව්වා. මගේ පොඩි නම් මෙරි හොඳ නේද කතා කරන්න. ඔය වෙච්ච අකිතුනේ. ඇත්තටම මම නෑ නෑ. ඉතින් අපි කාලේ වුණා. ඉතින් මම තමයි චැලෙන්ජ් එක දින්නේ කෝරෙන්. දහ මගේ. දහ මගේ. ඉතින් මොකද්ද ඔයාලට කියන්න තියෙන්නේ මේ වෙලාවේ? ඒ මගේ බඩ රිදෙනවා දැන්. මේ බලන්න මගේ තොල් දෙක තිබිලා. මගේ ඉඳිමිලා. ඔව් නෑ නෑ. මගේ ඉඳිමිලා. ඒ වෙලාව ටික එකතු වෙලා තියෙනවා. දැන් අම්මෝ දැන් නම් මේ මගේ බඩ දනනවානේ. බඩ රිදෙන්න ටිකක් දනන්න ගත්තා. මට කිසි අවුලක් නෑ. ඔයාලා දන්නවා. හරි ඉතින් මේ කොහොමද ඉතින් මම නේද චැලෙන්ජ් එක දින්නේ මං කිව්වනේ ඉතින් මං කොහොමද කිව්වා වගේම දින්නා කියලා. ඉතින් ඒ වගේම මං දින්නා. ඉතින් ඔයගොල්ලෝ අපේ චැනල් එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න ඔක්කොම කරලා. ඉතින් මේ වීඩියෝස් ඔයගොල්ලෝ තව බලන්න ඕන නම් අපේ චැනල් එක ඉතින් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි ඉතින් එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. අපි අර කොතුමීර් රාමෙන් චැලෙන්ජ් එක අපි පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දානවා. ඉතින් බලලා නැති කට්ටිය ඒකත් බලන්න. ඔව් අනිවාර්යයෙන් ඒක බලන්න, ඒක හොඳ වීඩියෝ එකක්. තව එකක් කියන්න මතක් වුණා. මේ අපිට කියන්න බෑ. ඉතින් මෙහෙමයි guys. ඉතින් අපි දැන් ඩෙයාස් නැති වෙන, නැතරම නැති වෙලා තියෙන්නේ. අපි දැන් පැදවන කරන ඩෙයා එක තියෙන්නේ. ඩෙයාස් දැන් නෑ. ඉතින් ඔයගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගොල්ලෝ කැමති ඩෙයා එකක් දාන්න. අපි ඒ ඩෙයාස් චැලෙන්ජස් වල පැරදිච්ච කට්ටියට ගන්නවා. හරි. ඉතින් අපි අදට යනවා. ඉතින් බයි. බයි.